Right, hello guys, so welcome back. Right, ඉතින් අපි මේ වීඩියෝ එක කතා කරමු fonts families ගැන වගේම කොහොමද font එක change කරන්න කියන එක අපේ text වල. Right, ඒකට මම මෙතන තියෙන ඔක්කොම ටික clear කරගන්නවා. උඩට අපිට clear window එකක් ගන්න පුළුවන්. Right, okay. මම මේක සම්පූර්ණයෙන්ම clear කරලා දානවා. ඊට පස්සේ මම මෙතන body section එකට ඇවිල්ලා මම paragraph tag එකක් open කරනවා. Open කරලා මම මෙතන function type කරනවා. This is the text for testing කියලා. Right, okay. මම මේ විදිහට paragraph tag එකක් open කරලා ඒක close කරගන්නවා. ඒ වගේම මම මෙතන style වලට ඇවිල්ලා මේ paragraph tag එකට මම CSS එකක් add කරනවා. ඔයාලට මතක ඇති අපි class එකේ CSS එකක් add කරද්දී ඒක dot එකකින් පටන් ගත්තා. ඒ වගේම ID එකේ CSS එකක් add කරද්දී ඒක normal hashtag එකකින් පටන් ගත්තා. මේ වගේම p tag එකට හරි h1 tag එකට හරි අපි hashtag එකක් මේ CSS එකක් දාද්දී ඒක සාමාන්‍ය විදිහටම type කරනවා dot එකක්වත් hash එකක්වත් නැතුව. Right, okay. ඉතින් මම මෙතනට type කරනවා font size කියලා. Right, type කරලා හැමදෙන 150% දෙනවා. දීලා බලමු මේක හරියට link වෙලා තියෙනවද කියලා මේ CSS එකයි p tag එකයි. Right, okay. Right, ඒක ගානට link වෙලා තියෙනවා. Okay, ඊට පස්සේ අපි බලමු මෙතන කොහොමද font එක වෙනස් කරගන්නේ කියලා. මම ඒකට use කරනවා මෙතන tag එක තමයි fonts family කියන tag එක use කරනවා. Right. fonts families ගත්තාම අපිට free fonts family ගොඩක් තියෙනවා use කරන්න පුළුවන් ඒවා. මම ඒකට එනවා මෙතනින් Google එකට ඇවිල්ලා මම type කරනවා web safe font කියලා. Right, web safe fonts කියලා search කරලා පස්සේ අපිට එන result වලින් මෙතන පල්ලෙහා තියෙන W3 school එකේ result එක. ඒ result එකට යන්න මොකද ඒක ගොඩක් clear details තියෙනවා. Right, ඊට පස්සේ පස්සේ ඔයාලට මෙතන example එකක් පෙන්නනවා කොහොමද use කරන්න කියන එක. ඒ වගේම මෙතන පල්ලෙහාට ආපුවම ඔයාලට use කරන්න පුළුවන් fonts families තියෙනවා. Right, මම මෙතන bold font එක තෝරගන්න මොකද ඒක ගොඩක් easy අපිට identify කරගන්න font එක change වුණාද නැද්ද කියලා. Right, okay. දැන් තියෙන font එක මේක. ඒ වගේම මම මෙතනට ඇවිල්ලා font family එක paste කරගන්නවා. Right, දැන් බලමු කොහොමද font එක වෙනස් වෙන්නේ කියලා. Right, දැන් අපි font එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම මම මෙතන ඕනනම් මේක 200% කරගන්න. Right. Okay. දැන් අපි font එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට ප්‍රශ්නයක් ඇති මොකද මේ හැමතැනම මේ fonts family එකක් විදිහට fonts තුනක් තියෙන්නේ කියලා. ඒකට හේතුව තමයි මේ fonts එකිනෙකට එකක් සමාන. ඒ කියන්නේ මේ impact font එකට ගොඩක් සමානයි. charcoal font එක. ඉතින් මේවා sans serif font එක. මේ වගේ එකිනෙකට font එක සමානයි. ඒ කියන්නේ මේ සම්පූර්ණයෙන්ම සමාන නෙමේ, සර්ව සම නෙමේ. හැබැයි ගොඩක් ළඟින් යන අපිට අඳුර ගන්න බැරි ගන්න සමාන මට්ටමේ යන fonts තුනක් තමයි තියෙන්නේ. බැරි වෙලාවත් මේ web page එක visit කරන PC එකේ නැත්නම් mobile එකේ මොකේ හරි මේ impact font එක නැත්නම් එයාට පුළුවන් charcoal font එක test කරන්න. ඒ font එක නැත්නම් sans serif font එක test කරන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ option එකක් CSS වල තියෙන. ඔයාලට fonts family එකක් use කරන්න පුළුවන්. එතකොට ඔයාගේ අදාළ font එක නැත්නම් ඊට ගොඩක් සමාන font එකක් use කරන්න පුළුවන්. ඒ website එක visit කරන PC එකට. Right. ඉතින් අපිට මෙතන තියෙන fonts ටිකයි දැන් ඔයාලට බලුවොත් මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මීට වඩා ගොඩක් හොඳ fonts තියෙන අපිට Google fonts වල. අපි Google fonts වලට ගිහලා ඒ fonts කොහොමද use කරන්න කියලා බලමු. මම මෙහෙම type කරනවා Google fonts කියලා. Right, okay. මෙතන අපව Google fonts list එකක් මොකට බලා ගන්න පුළුවන්. Right, Google fonts වලට ආවට පස්සේ මේක මම full window එකක් කරගන්නවා. Right, ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන තියෙන return to classics කියලා option එක. ඒක click කරන්න. Right, එතන අපිට font එක ලේසියෙන්ම ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන ආවට පල්ලෙහාට බලා ගන්න පුළුවන් ලස්සන fonts ගොඩක් තියෙනවා. නිකන් modern style fonts තියෙනවා මෙතන. Right, මෙතනින් කැමති font එකක් වගේ website වලට තෝරගන්න පුළුවන්. Right. මම මෙතන තෝරගන්න quicksand කියන font එක. මම ඒක මෙතනින් plus mark එක select කරලා මේක select කරගන්නවා. Right. ඊට පස්සේ අපිට මේක කැමති font ගන්නත් මේ විදිහට select කරගන්න පුළුවන් ඔයාලට. ඕන ඊට පස්සේ font set එක එකපාර download කරගන්න පුළුවන්. ඔයාගේ PC එකට manually. අපිට එහෙම download කරගන්න ඕනේ නැහැ. මෙතන මොකද අපේ website එක මේක add කරන්න යන හින්දා මම මෙතන click කරගන්නවා font එක select කරගත්ත තැන. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් empt code එක බලා ගන්න පුළුවන්. Right. මේ සම්පූර්ණ code එක copy එකක් ගන්න. මේ empt code එක. Right. ඊට පස්සේ අපව මෙතනට ඇවිල්ලා ඔයාගේ HTML sheet එක කැමති තැනකට ඔයාලට මේක paste කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක default paste කරන්නේ head section එකට. Right, ඔයාලට ඕන තැනකට මේක paste කරන්න පුළුවන්. ඒත් සාමාන්‍ය අපි පුරුද්දක් විදිහට මේ font families වල link එක paste කරන්න මෙතන head section එකට. Right, මම මේ විදිහට empt code එක මෙතනට paste කරගන්නවා. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා මේ fonts family එකේ name ටික තියෙනවා. ඒ name ටික copy එකක් අරගෙන මෙතන font family එකේ තියෙන තැනට replace කරනවා. Right. replace කළා මම මේක save කරගන්නවා. අපි බලමු ආපහු සරම් මේක refresh කරලා කොහොමද font එක change වෙන්නේ කියන එක. මොකද ප්‍රශ්නයක් තියෙනවා. Right, මෙතන font family එක දෙපාරක් ඇවිත් තියෙනවා. Right, we can check it again. Okay,
දැන් බලන්න අපිට කලින් තිබ්බ අර සාමාන්‍ය ෆොන්ට් එකට වඩා ගොඩක් ලස්සන ෆොන්ට් එකක් දැන් මෙතන ඇවිත් තියෙනවා. right. ඉතින් මේ විදිහට කැමති ෆොන්ට් එකක් Google Fonts වලින් තෝරගෙන ඒක මෙතනට link කරලා මෙතන ෆොන්ට් ෆැමිලි එක change කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ලස්සන ෆොන්ට් එකක් වගේ වෙබ්සයිට් එකට ගන්න පුළුවන්. මොකද ෆොන්ට්ස් වලින් ගොඩක් ඔයාලගේ විසිටර් attract කරලා තියා ගන්න පුළුවන් සාමාන්‍ය normal ෆොන්ට් එකට වඩා. right. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු styling text ගැන වගේම elegant text ගැන. ඉතින් ඒ ගැන අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. ඔයගේ මොකක් හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් යටින් comment කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.